Hi hi. ඔන්න ඉතින් අද මම ඔයගලන්ට අරන් ආවේ හොඳට හපලා කන්න ආස බබාලට නට්ස් බාර් එකක්. අපි මේ හදන්න යන බාර් එක අපිට නට්ස් බාර් එකක් විදිහට හඳුන්වන්න පුළුවන්, එනර්ජි බාර් එකක් විදිහට හඳුන්වන්න පුළුවන්, ඒ වගේම ප්‍රෝටීන් බාර් එකක් විදිහටත් හඳුන්වන්න පුළුවන්. මේක හරිම ගුණයි. පොඩි බබාලට විතරක් නෙමෙයි, ස්පෝර්ට් කරන අයට ගුණයි. එතකොට අපේ වැඩිහිටියන්ට, එතකොට ඩයට් කරන අයට මේ හැමෝටම මේක ආහාරයට ගන්න පුළුවන්, ලොකු පොඩි හැමෝටම. ඉතින් මම අද අරගෙන තියෙනවා මේකට අද මම පාවිච්චි කරන්නේ මංගාව මේ වෙලාවට නට්ස් වර්ග විතරයි. මීට වඩා ගොඩාක් නට්ස් වර්ග ඔයගලන්ට මේකට පාවිච්චි කරන්න පුළුවන්. මේ ලෝකේ තියෙන ඕනම නට්ස් වර්ගයක්. දැනට මංගාව තියෙන්නේ මේ නට්ස් ටික විතරයි. ඔයගලන්ට බබාලට පාවිච්චි කරන්න අවශ්‍ය බබාලට පාවිච්චි කරන්න පුළුවන් නට්ස් වර්ග මොනවද කියලා දැනගන්න ඕන නම් මම නට්ස් වීඩියෝ එකක් වෙනම කරලා තියෙනවා නට්ස් වර්ග ගැන. ඒව ගන්න පුළුවන් කොහෙන්ද, මිල ගණන් හැමදේම මම දාලා තිනවා. ඔයගලන්ට ඒක ගිහලා බලලා හරි අදහසක් ගන්න පුළුවන්. අපි මේ අද හදන්න යන නට්ස් බාර් එක අපිට එනර්ජි බාර් එකක් විදිහට හඳුන්වන්නත් පුළුවන්. ඒ වගේම ප්‍රෝටීන් බාර් එකක් විදිහට හඳුන්වන්නත් පුළුවන්. ඩයට් කරන අයට වගේම ස්පෝර්ට් කරන බබාලටත් වැඩිහිටියන්ටත් මේක ලොකු පොඩි හැමෝටම වයස් ભેදයක් නැතුව හරියම ගුණවත්ව කන්න පුළුවන් කෑමක් තමයි මම මේ අද හදන්නේ. මේකට මම අද අරන් තියෙන්නේ මංගාව මේ වෙලාවේ ගෙදර තියෙන නට්ස් වර්ග විතරයි. මීට වඩා ඔයගලන්ට තව ගොඩක් නට් වර්ග එකතු කරගන්න පුළුවන්. මම මේකට කැෂූ ටිකක් ගන්නවා. ඊට පස්සේ මම අරගන්නවා මේකට රට කජු ටිකක්. මේ තියෙන පීකන් ඔයගලන්ට නට්ස් තියෙන කඩවලින් එහෙම නැත්නම් සුපර් මාකට් වලින් මේක ගන්න පුළුවන්. මේක හරියටම අපි කිව්වොත් රස ඔයගලන්ට වෝල්නට් වගේ රසක් තමයි එන්නේ. ඊට පස්සේ මම ගාව චුට්ටක් ඉතුරු වෙලා තිනවා බ්ලූබෙරි ටිකකුයි රාස්බෙරි ටිකකුයි වේලගත් ඒවා. ඒකිනු චුට්ටක් මම එකතු කරනවා. අනිවාර්ය නැහැ. මේ දේවල් අනිවාර්යයෙන්ම දාන්න ඕනේ කියලා නෑ. ඔයා ගාව තියෙන ඕනම නට්ස් වර්ගයක් මේකට එකතු කරගන්න. ඊට පස්සේ මම අරගෙන තියෙනවා මෙතන ආමන්ඩ්. ඊට පස්සේ මම අරගෙන තියෙනවා පම්කින් සීඩ්. වටක් ඇට සූර්යකාන්ත ඇට අරන් තියෙනවා. මේකට ඔයගලන්ට වෝල්නට් එකතු කරන්න පුළුවන්, පිස්තාචියෝ එකතු කරන්න පුළුවන්. එතකොට අපි බබාලට ආහාරයට දෙන ඕනම නට්ස් වර්ගයක් මේකට එකතු කරගන්න පුළුවන්. කිසිම ගැටලුවක් නැහැ. ඊට පස්සේ මම අරගෙන තියෙනවා රටින්දි ටිකක් අරන් තියෙනවා. චූටියට කපලා අරන් තියෙන්නේ. ඔයගලන්ට රටින්දි පේස්ට් එක එකතු කරගන්නත් පුළුවන්. හැබැයි වතුර නොදා මේ රටින්දි පේස්ට් එක හදා ගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. එතකොට අපේ බාර් එක හොඳට ඇලෙන ගතියට ඔක්කොම ටික එකතු වෙලා හැදෙනවා. ඊට පස්සේ මම අරන් තියෙනවා මෙතන මුද්ද රස් පලන් ටික. ඔයගොල්ලන්ට මේක ගෝල්ඩන් රේසින් උනත් ගත්තට ප්‍රශ්නයක් නැහැ. මෙතන මම අරන් තියෙනවා ඕට්ස් ටිකක්. මේ රෝල් ඕට්ස් අරන් තියෙන්නේ. මේකත් පෑන් එකේ පොඩ්ඩක් පෑන් ෆ්‍රයි කරලා කියන්නේ අපි ගොඩාක් අර වෙන්නේ නේද පොඩ්ඩක් රත් කරලා අරගෙන තියෙන්නේ. මේවත් මම පොඩ්ඩක් පෑන් එකේ රත් කරලා තමයි මේ තියෙන්නේ. ඔයගොල්ලෝ අපේ නට්ස් වීඩියෝ එක බලනවා නම් බලලා තියෙනවා නම් ඔයගොල්ලෝ දන්නවා අපි කොහොමද මේක හදාගන්නේ කියලා. මේ හැම දෙයක්ම අපි පෑන් එකේ පොඩ්ඩක් රත් කරලා අරගෙන තියෙන්නේ. ඊට පස්සේ මම වැනිලා අරන් තියෙනවා. මේ වැනිලා එක මීට වඩා හොඳයි ඔයගොල්ලන්ට නැචරල් වැනිලා එක ගන්න පුළුවන් නම් ගොඩාක්ම හොඳයි. ඊට පස්සේ මම අරන් තිනවා පීනට් බටර්. පීනට් බටර් හදන වීඩියෝ එක හරිම ලේසියි. ඔයගලන්ට මම දාලා තියෙනවා. මම පහලින් දාන්නම් පීනට් බටර් හදන වීඩියෝ එකත් ඔයගලන්ට ආයෙත් බලන්න ඕන නම්. මේ තියෙන අපි හෝම්මේඩ් පීනට් බටර් එක. ඒක හරිම ලේසියෙන් රසවත්ව ගෙදර හදාගන්න පුළුවන්. දැන් අපි බලමු අපි කොහොමද මේක හදාගන්නේ යන්නේ කියලා. දැන් අපි කරන්න යන්නේ අපේ නට්ස් ටික පොඩියට බබාලට කන්න පුළුවන් විදිහට අපි මේක කපා ගන්නයි යන්නේ. ඕගොල්ලන්ට වැඩිහිටින්ට කන්න හදනවා නම් කිසිම ගැටලුවක් නැතුව මේක කපන්න නැතුව එකතු කරගන්නත් පුළුවන්. නමුත් කපලා පොඩි පොඩි කෑලි වලට හදා ගන්නවා නම් ගොඩක්ම හොඳයි. ඔයගොල්ලෝ කැමති ප්‍රමාණයක් ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් නට්ස් වර්ග ගන්න ප්‍රමාණය වගේම ප්‍රමාණයක් තමයි ඔයගොල්ලෝ ඕට්ස් ගන්නත් ඕනේ. ඊට අමතරව අපි මේකට එකතු කරනවානේ රේසින් එතකොට ඩේට්ස් එහෙම ඒවා අපි ගන්න ප්‍රමාණයෙන් භාගයක් තමයි එකතු ගන්න. ඒ කියන්නේ ඔයගොල්ලෝ නට්ස් වර්ග එකකින් 50 ග්‍රෑම් 50ක් ගත්තොත් ඩේට් එකතු කරන්න ඕනේ ග්‍රෑම් 25ක් වගේ තමයි. අඩු වුණාට කමක් නැහැ පැණි රස. දැන් මම මේ ටික පොඩියට කපා ගන්නවා. එහෙම හැඩයක් කියලා නැහැ. ඕගොල්ලෝ කැමති ප්‍රමාණයකට පොඩි කරගන්න මේ කෑලි ටික. මම මේ ටික තව චුට්ටක් පොඩි කරගන්නවා. මොකද මිකේල් බබා මේ දවස්වල චුට්ටක් හපලා කන්න කම්මැලි වෙලා තියෙනවා. ඉතින් මම ඒ හින්දා පුළුවන් තරම් පොඩි කරනවා. මේ විදිහට අපි වාචනයකට දා ගන්න ඕනේ. ඊට පස්සේ මම මේකට එකතු කරගන්නවා
almond. මම මේක හරියටම ග්‍රෑම් ගාන බලලා නෙමෙයි එකතු කරන්නේ. ඔයගලන්ට පුළුවන් කිරලා බලලා ග්‍රෑම් ගාන එකතු කරන්න. හොඳට මතක තියාගන්න මේ හැම එකක්ම මම පොඩක් පෑන් එකට දාලා රත් කරලා අරන් තියෙන්නේ. මෙතන තියෙනවා සූර්යකාන්ත ඇට ටිකක්. ඒකම මම තව දාගන්නවා අපේ බට්ටක් ඇට, pumpkin seed ටිකක් දාගන්නවා. ඊට පස්සේ මම අපේ පීකන් ටිකත් මේ විදිහට කපා ගන්නවා. අපි කියමුකෝ දැන් ඕගොල්ලන්ගේ බබාට හපලා කන්න බෑ කියලා. සාමාන්‍ය මාස අපි නට්ස් හඳුන්වලා දෙනවා 7.5 ඉඳන් මාස 7:00 ඉඳන් 7:00 විතර බබෙක්ට සමහර විට හපලා කන්න අපහසු වෙන්න පුළුවන්. නට් වගේ දෙයක්. ඉතින් එතකොට ඔයාලට පුළුවන් මේ අපි ගන්න නට්ස් ටික හොඳට බ්ලෙන්ඩ් කරලා පවුඩර් එක විදිහට අරගෙන මේ නට් බාර් එක හදන්න. කිසිම ගැටලුවක් නැහැ. මම මේ අපේ රේසින් ටික පොඩ්ඩක් කපා ගන්නයි යන්නේ. ඒක මම මේකට බ්ලූබෙරි එකකින් ටිකකුත් එකතු කර ගන්නවා. ඊපස්සේ මම ඔයගලන්ට කිව්වා අපි ඕට්ස් ටිකත් පොඩ්ඩක් පෑන් එකේ එහා මෙහා කරලා රත් කරලා අරන් තියෙන්නේ කියලා. මම මේකට අපේ ඕට්ස් ටිකත් දා ගන්නවා. ඔන්න ඉතින් අපේ මේ බෝල් එකට මම අපේ නට්ස් වර්ග ටික කට් කරලා දාගත්තා. ඕට්ස් ටික දාගත්තා. ඊට පස්සේ මම අපේ රටහිඳි ටික දා ගන්නවා. මේක ඔයගොල්ලන්ට මේ රටහිඳි ටික වතුර මුකුත් නදා බ්ලෙන්ඩ් එකට දාලා පොඩි පේස්ට් එකක් හදාගෙන මේ විදිහට මේකට එකතු කරන්න පුළුවන්. මම එහෙම එකතු කරන්නේ නැහැ. මම පීනට් බටර් එක දාන නිසා මේක මේ විදිහට තමයි එකතු කරගන්නේ. ඊට පස්සේ අපි දා ගන්නවා පීනට් බටර් එකකින් ටිකක්. මුලින් ටිකක් දාලා බලන්න. ඔයගොල්ලන්ට කැමති ප්‍රමාණයක් දාන්න පුළුවන්. මේ පීනට් බටර් එක සීනි නැතුව ලුණු නැතුව හදලා තියෙන එකක්. ඒ නිසා මම හිතන්නේ අසනීප තත්ත්වයේ ඉන්න කෙනෙක්ට උනත් මේ නට් බාර් එක දෙන්න පුළුවන්. චූටි බබාලට අනිවාර්යයෙන්ම දෙන්න පුළුවන්. මේ විදිහට තමයි මම පීනට් බටර් එක හදලා තියෙන්නේ. ඉතින් මේ කෑම එකේ කිසිම අහිතකර දෙයක් නැහැ. මොකද අපි ලුණු සීනිත් එකතු කරගන්නේ නැතුව තමයි මේක හදන්නේ. පැණි රස අරන් තියෙන රටඉඳි වලින් ඒත් කොහොම ටික ප්‍රමාණයයි. ඉතින් මේක අර හොඳට බාර් එක සෙට් වෙන්න අවශ්‍ය නිසා තමයි අපි ඒත් රටඉඳි එකතු කරගන්නේ. දැන් මේකට අපි වැනිලා චුට්ටක් එකතු කරගන්නවා. අනිවාර්යය නෑ එකතු කරගත්තොත් හොඳයි. මම බින්දු කිහිපයක් එකතු කරගන්නවා. ඊට පස්සේ තියෙන්නේ අපිට මේ ටික හොඳට මික්ස් කරගන්න. මෙන්න මේ විදිහට හොඳට මික්ස් කරගන්න. ඔයගොල්ලන්ට පේනවා ඇති හරියම ලස්සනයි මේක. අනිත් දේ තමයි කියන්න ඕනේ මේක බබාලගේ බර වැඩි කරගන්න. එතකොට ජිම් යන වර්ක්අවුට්ස් කරන අයට ආහාරයට ගන්න දෙකම හොඳයි. එතකොට ඔයගොල්ලෝ බලයි බබාලගේ බර වැඩි කරගන්න ඒවා කොහොමද ජිම් යන අයට හොඳ වෙන්නේ කියලා. මම කියන්නම් ඒකට හේතුව මම එහෙම කියන්න. නට්ස් කියන්නේ ගොඩක් ඇඟට හිතකර මේදේ තියෙන දෙයක්. ඒ වගේම නට්ස් දුන්නාම බබාලගේ බර වැඩි වෙනවා. හොඳ ප්‍රෝටීන් තියෙන දෙයක්. මම ඒක අත්දැකීමෙන් දන්නවා. මගේ බබාට නට්ස් දෙන්න ගත්තට පස්සේ සෑහෙන බර වැඩි වුණා. එයා ඕවර්වේට් වෙන්න යන හින්දා යාගේ ડોක්ටර් නට්ස් නවත්තන්න කියලාත් මට උපදෙස් දුන්නා. මොකද එයා වෙන කෑමක් ගොඩක් හැමකට ගත්ත නිසා. නැතුව නට්ස් වල තියෙන ගැටලුවක් නිසා නෙවෙයි. ඉතින් ඒ නිසා බබාලගේ බර වැඩි වෙනවා කියන එක මම හොඳටම දන්නවා. මේකට මට නිකන් තේරෙනවා පීනට් බටර් මදි වගේ. මම ඒ නිසා තව පීනට් බටර් ටිකක් එකතු කර ගන්නවා. ඕගොල්ලන්ට මේක ඇලෙන පදමට වගේ එද්දි පීනට් බටර් දාන එක නවත්තන්න පුළුවන්. මේක පොඩ්ඩක් ඇලෙන පදමට එන්න ඕනේ. ඉතින් මම අර කතාවටම යන්නම් ආයෙත්. ඉතින් මම මේක ඩයට් කරන ජිම් යන අයට හොඳයි කිව්වේ. මේක හොඳ ප්‍රෝටීන් තියෙනවා. ජිම් යන අය වර්ක්අවුට්ස් කරලා ඒගොල්ලන්ගේ තියෙන දේවල් දහනය කරනවා. එතකොට ඒගොල්ලෝ පාලනය කරන්නේ කාබ් අඩු කරලා ඒගොල්ලෝ හොඳ ප්‍රෝටීන් ටිකක් ගන්න අවශ්‍යයි ඒගොල්ලන්ට. ඉතින් ඒගොල්ලෝ අනවශ්‍ය දේවල් දහනය කරලා දාන නිසා ඒගොල්ලන්ගේ ශරීරයට හිතකර ප්‍රෝටීන් මේදේ අත්‍යවශ්‍ය නිසා මේ වගේ පොඩි බා එකක් කෑවත් ඒගොල්ලන්ට අවශ්‍ය කරන දේවල් ඒගොල්ලන්ගේ ශරීරයට ගන්න පුළුවන්. ඒකයි මම කිව්වේ වර්ක්අවුට්ස් කරන අයට මේක හොඳයි කියලා. ඉතින් මෙන්න මේ විදිහට මම අරගත්තා. ඔයගොල්ලන්ට පේනවා මේක පොඩ්ඩක් ඇලෙලා අර ගුලි වෙන පදමට ඇවිත් තියෙනවා. අපි බලමු මේක කොහොමද අපි හරියට ට්‍රේ එකකට දාගන්නේ කියලා.
මම අපේ නට්ස් බාර් ටික දාගන්න මෙන්න මේ වගේ ට්‍රේ එකක් ගත්තා. ඔයගොල්ලන්ගේ මිශ්‍රණයට හරියන සයිස් එකේ පොඩි කොටු ට්‍රේ එකක් ඔයගොල්ලෝ ගන්න මොන වාජනයක් වුණත් කමක් නැහැ. මම ඒකට මේ වගේ බේකින් පේපර් එකකුත් යටින් දාගත්තා මට ගලව ගන්න පහසු වෙන්න. ඉතින් මම මේකට අපේ මේ නට් මික්ෂර් එක දාගන්නවා. එහෙම අපි හොඳට හැන්දෙන් තද කරගන්න ඕනේ. එතකොට තමයි හොඳට මේක බා එකක් වගේ සෙට් වෙලා අපිට කෑලි කපන්න පුළුවන් වෙන්නේ. දැන් මේ බා එක මම හදන්නේ චූටි බබාලටනේ. චූටි බබාලට කියන්නේ මගේ බබාට අවුරුද්දයි මාස 2යි. ඉතින් එයාට කොහොමද මම චොක්ලට් දෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් අවුරුදු 3ක්වත් යනකම් බබාලට චොක්ලට් නොදී ඉන්න පුළුවන් නම් තමයි හොඳ. ඉතින් ඔයගොල්ලෝ වැඩිහිටි කෙනෙක් කනවා නම් ඔයගොල්ලෝ මේක ආසාවට ස්නැක් එකක් විදිහට කනවා නම් ඔයගොල්ලන්ට පුළුවන්. දැන් මම මේ විදිහට හොඳට තුනී කරලා ඔයගොල්ලන්ට පේන ඇති සෙට් වෙලා තියෙනවා. මේක හොඳට සෙට් කරලා ෆ්‍රිජ් එකේ දානවනේ. ෆ්‍රිජ් එකේ දාන්න කලින් ඔයගොල්ලෝ කුකින් චොක්ලට් ටිකක් මෙල්ට් කරලා ගන්න. ඩබල් බොයිල් කරලා කුකින් චොක්ලට් ටිකක් මෙල්ට් කරලා මේ හොඳට තුනී කරගත්ත ලේයර් එක උඩට චොක්ලට් ටිකක් දාන්න. නටෙල්ලා වුණත් දාන්න. මේ උඩින් දාලා ලේයර් එකක් චොක්ලට් ලේයර් එකක් දාලා ඔයගොල්ලෝ මේක ෆ්‍රිජ් එකට දාන්න. එතකොට ඒ චොක්ලට් ලේයර් එක උඩ ගල් වෙලා හිටිනවා. ඔයගොල්ලන්ට කෑලි කපලා ගන්න පුළුවන්. එතකොට තවත් මේක රසයි. චොක්ලට් නට් බා එකක් තමයි. එතකොට ඔයගොල්ලන්ට කන්න හම්බෙන්නේ. අනිතින් තව විදිහක් මම කියලා දුන්නා. එකක් try කරලා බලන්න. හැබැයි චූටි බබාලට දෙනවා නම් චොක්ලට් එක නොදී මේ විදිහට දෙන්න. එතකොට තමයි බබාට ගුණ. ඔන්න ඉතින් තියෙනවා අපේ නට්ස් බාර් එක. මේක හොඳට තද කරලා තියෙන්නේ. මේක අපි දැන් ෆ්‍රිජ් එකට දා ගන්න ඕනේ. ෆ්‍රිජ් එකට දාලා හොඳට කූල් වුණාට පස්සේ අපි මේක එළියට අරගෙන කෑලි කපන්න ඕනේ. ඒක මම පෙන්නන්නම් ඔයගලන්ට ෆ්‍රිජ් එකට දාලා කූල් වුණාට පස්සේ. ඔන්න ඉතින් අපේ ෆ්‍රිජ් එකේ තියාගත්ත නට්ස් බාර් එක අපි මේ විදිහට ගත්තා. මේක හොඳට හයියට තියෙනවා. ඉතින් මම කට් කරන්න කලින් ඔයගලන්ට මතක් කරන්නම් වෙනද වගේම අපි සබ්ස්ක්‍රයිබ් කරලා නැති යාළුවෙක් ඉන්නවා නම් අපි සබ්ස්ක්‍රයිබ් කරන්න. අපේ වීඩියෝ එකට ලයික් එකකුත් දාන්න. ඉතින් ඔයගොල්ලෝ මේකෙන් මොනවා හරි අපේ වීඩියෝස් වලින් මොනවා හරි ප්‍රයෝජනයක් ගත්තා නම් අපිට කමෙන්ට් එකකුත් දාන්න අමතක කරන්න එපා. මෙන්න මේ විදිහට නට්ස් බාර් එක මම ගලව ගත්තා. ඔන්න ඔය විදිහට තමයි යටපැත්ත තියෙන්නේ. අපි දැන් මේක කපන්නයි යන්නේ. මම මේ විදිහට ඔයගොල්ලෝ කැමති හැඩයකට මේ බාර් එක කපා ගන්න පුළුවන්. මේ තියෙන්නේ මම කපන විදිහ. මේක අපි අර ගොඩාක් පේස්ට් එක මොකුත් මේ රටින්දි ගොඩාක් වැඩිපුර දාලා නැති නිසා මේ වගේ පොඩ්ඩක් කැඩෙන්න පුළුවන්. නමුත් ගොඩාක් රටින්දි වැඩි කරගන්නත් එපා. මෙන්න මේ විදිහට තමයි නට් බාර් එක අපේ එන්නේ. ඔන්න ඉතින් මෙන්න මේ විදිහට තමයි අපේ රසම රස නට්ස් බාර් එක. එහෙමත් නැත්නම් ප්‍රෝටීන් බාර් එක ආවේ. ඔයගලන්ටත් මේක හදලා බලලා රස කොහොමද කියලාත් අපිට කියන්න. ඉතින් මේක ඔයගලන්ට හදලා ෆ්‍රිජ් එකේ දාලා තියලා ටික දවසක් තියාගෙන උනත් කන්න පුළුවන්. එළිය තියන්න එපා. මොකද අපි රටේ ඉඳි දාලා තියෙන නිසා තෙත ගතිය තියෙනකොට සමහර විට කුස්සල්ලන්න පුළුවන්. ඒ හින්දා ෆ්‍රිජ් එකේම තියන්න. එහෙනම් අපි ගිහින් එන්නම් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.